නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්දස්ස චහි භික්ඛවේ ධම්මේහි සමන්නාගතෝ සුනන්තෝපි සද්ධම්මං අභබ්බෝ නියාමං ඔක්ඛමිතුං කුසලේසු ධම්මේසු සම්මත්තං කතමේහි චහි කම්මාවරණතාය සමන්නාගතෝ හෝති කිලේසාවරණතාය සමන්නාගතෝ හෝති විපාකාවරණතාය සමන්නාගතෝ හෝති අස්සද්ධෝච හෝති අච්ඡින්දිකෝච හෝති දුප්පඤ්ඤෝච ඉමේහි කෝ භික්ඛවේ චහි ධම්මේහි සමන්නාගතෝ සුනන්තෝපි සද්ධම්මං අභබ්බෝ නියාමං උක්ඛමිතුං කුසලේසු ධම්මේසු සමත්තං. ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වත්නි, අද ඉරිදා දිනේ අපි විශේෂ ධර්ම දේශනාවක් සිද්ධ කරන්නටයි සූදානම් වන්නේ. සාමාන්‍යයෙන් අපේ ඉරිදා දිනේ අපි ගිය සතිය ආරම්භ කරපු මහා මංගල සූත්‍ර දේශනාව තමයි සිද්ධ කරන්න යෙදෙන්නේ. නමුත් අද දවසේ විශේෂ ධර්ම දේශනාවක් වශයෙන් මේ පින්වතුන්ගේ ඉල්ලීම අනුව අපි වෙනත් මාතෘකාවක්, අලුත් මාතෘකාවක් සහිතව මේ විග්‍රහය ඉදිරිපත් කරන්න යෙදෙනවා. ඒකට හේතුව මහා මංගල සූත්‍රයේ දේශනා මාලාවේ මැදින් මේ පින්වතුන්ට ඒක අහන්න ලැබුණොත් ඒක නිවැරදිව එයාට තේරුම් ගන්න බැරි වෙන නිසා. නමුත් අපි සුපුරුදු පරිදි ඊළඟ සතියේ ඉඳලා අපේ මහා මංගල සූත්‍රය සාකච්ඡාවේ විදිහටම සිද්ධ කරනවා. මෙහිදී විශේෂයෙන්ම මේ මම මාතෘකා කරන්න යෙදුනේ අංගුත්තර නිකායේ චක්ක නිපාතේ වෙන 6 වෙනි කොටසේ තියෙනවා සීති වග්ග කියලා කොටසක්. එහි තියෙන ආවරණ සූත්‍රය කියන සූත්‍රය තමයි මේ ගත්තේ. මේක නියාමන මොක්ඛමන සූත්‍රය කියලාත් දක්වනවා. ආවරණ සූත්‍රය කියලා තමයි ගොඩක් ප්‍රසිද්ධ. ඉතින් මේ ආවරණ සූත්‍රය තුළ දැක්වෙන්නේ අපේ නිවන ආවරණය කරන තවත් ධර්මතා වගේ. අපි දන්නවා දස සංයෝජන ධර්ම, ඒ වගේම නීවරණ ධර්ම, ඒ වගේම තියෙනවා මේ නිවන ආවරණය කරන නේද? ඒ වචනේ පාලියෙම දැක්ක නියාමං ඔක්කමිතුම් කුසලේසු ධම්මේසු නේද? අභබ්බෝ නියාමං ඔක්කමිතුම් කුසලේසු ධම්මේසු කියලා මේ පාලියෙන් කියනවා. ඒ කියන්නේ කෙනෙකු මාර්ගඵලයක් සාක්ෂාත් කරන්නට අභව්‍ය මත්තමට පත් වෙනවා. කෙනෙකු ධර්මාවබෝධය සඳහා අභව්‍ය මට්ටමට කෙනෙකු පත් වෙනවා. ඒතර කවුද මේ ධර්මය අවබෝධය කරන්න බැරි පුද්ගලයෝ නේද? මේ වචන ටිකක් මම කිව්වා. මේක මතක තියාගන්න බොහොම පහසු කාරණයක්. නේද? කම්මාවරණ, කිලේශාවරණ, විපාකාවරණ කියලා තුනක් තියෙනවා. මේ කරුණු හයෙන් තුනක් කම්මාවරණ, කිලේශාවරණ, විපාකාවරණ. මේ වචන මතක තියාගන්න ලේසි. අසද්ද, අච්චින්දික, දුප්පඤ්ඤ කියලා තව තුන් දෙනෙක් ඉන්නවා. ତර මේ මේ ගුණාංග වලින් එකක් හෝ මේ නුගුණ ඇතර මේ දුර්ගුණ මේ බාධක වලින් එකක් හෝ තියෙනවා නම් එයාට නිර්වාණ ධර්මයේ සාක්ෂාත් කරන මාර්ගය වඩන්න බෑ කියලා කියනවා. කම්මාවරණ, කිලේශාවරණ, විපාකාවරණ කියන කරුණු තුන හෝ අසද්ද, අච්ඡන්දික, දුප්පඤ්ඤ කියන මේ කරුණු තුන හෝ මේ හයෙන් ඕනම එකක් තිබ්බොතින් එයාට නිවන් දකින්න බෑ. ඒ නිසා සමහර එකක් තියෙනවා මේකේ නිවැරදි කරගැනීමේ හැකියාව තියෙන. සමහර ඒවා තියෙනවා නිවැරදි කරගැනීමේ හැකියාව නැති. මේක හරි භයානකයි නේද? විශේෂයෙන්ම මේ පළවෙනි එක. පළවෙනි එක කම්මාවරණයක්. කම්මාවරණ කියලා කියන එක තිබුණොතින් එයාට මේ භවයේ කිසිසේත්ම නිවන් දකින්න බෑ. එහෙනම් මේක කියනකොට මොගලන්ට හිතෙනවනේ මොකද්ද මේ කියලා. මොකද කම්මාවරණයක් තියෙනවා නම් කිසිසේත්ම නිවන් දකින්න බෑ කියලා කිව්වොත් ඒ කියන්නේ කම්මාවරණය කියලා කියන්නේ එහෙනම් මොකද්ද? ආනන්තරය පාප කර්ම. මොකද ආනන්තරය පාප කර්මයක් කරොත් තමයි මේ භවය තුළ කිසිසේත්ම නිර්වාණ ධර්මයේ සාක්ෂාත් කරන්නට බෑ කියන
අදහස් අපිට පැහැදිලිව පෙන්ලා දෙන්න පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා මේ කම්මාවරණ කතාවේ තියෙනවා මේ ලෝකේ කිසිසේත්ම නිවන් දකින්න බෑ. මේ භවය තුල කිසිසේත්ම නිවන් දකින්න බෑ. කාටද? මෙන්න මේ කම්මාවරණයේ තියෙන කෙනාට. කම්මාවරණය කියලා කියන්නේ පංචානන්තරේ පාප කර්ම නේද? මව මැරීම, පියා මැරීම, බුදුන්ගේ ලේසලීම, රහතන් වහන්සේලා ඝාතනය කිරීම සහ සංඝයා ભેද කිරීම. ඉතින් මේක හරි භයානකයි. වර්තමාන කාලේ නේද? තථාගතයන් වහන්සේගේ ලෝහිතුප්පාද කර්මය කියලා කියනවා. ලෝහිතුප්පාද පාප කර්මය හෝ නේද? අරහන්ත ඝාතක පාප කර්ම ටිකක් ඉතින් අපහසුයි අද කාලේ කරන්න බුදුරහතන් වහන්සේලා බහුල නැති නිසා කිසිසේත්ම අද කාලේ වෙනකොට තථාගතයන් වහන්සේගේ ලේසලවීම කරන්න බෑ කාටවත්. ඒ වගේම බහුතරයක් දෙනා මේ සංඝ ભેදය කියන එක පවා කරන්න දන්නේ නැහැ. මොකද ඒක ඇත්තටම විශේෂයෙන් භික්ෂුන් වහන්සේලාට පනවලා තියෙන විනය ශික්ෂාපදයක් වටා තමයි තියෙන්නේ. ඒ නිසා ඉතින් මම විශ්වාස කරනවා අද අපේ බෞද්ධ සමාජයේ නම් කිසිසේත් මේ මව පියා ඝාතනය කරපු අය නේද නෑ කියන විශ්වාසය. ඒ නිසා කම්මාවරණයක් නෑ කියලා තමන් නිර්වාණ ධර්මයේ සාක්ෂාත් කරන්න කැමති කෙනෙක් නම් තිබෙන්නා වූ ප්‍රධාන බාධක හයෙන් එකක් නෑ කියලා තමන්ට සතුටු වෙන්න පුළුවන්. එතකොට පංචානන්තරේ පාප කර්මයක් කළා නැත්නම් ඒ කෙනා කම්මාවරණයකට ලක් වෙලා නැහැ. දැන් පෙර භවයක ආනන්තරේ පාප කර්ම කරලා තිබ්බොත් ඒව කම්මාවරණ වෙන්නේ නැහැ. මොකද හේතුව පෙර භවයක ආනන්තරේ පාප කර්ම කරලා තිබුණොතින් අපි හිතමුකෝ ඔබ ගියාත්මේ ආනන්තරේ පාප කර්මයක් කරා කියලා. ගියාත්මේ ආනන්තරේ පාප කර්මයක් කරා නම් ඔබ මේ භවයේ මනුෂ්‍ය ලෝකෙ ඉන්න කිසිම හේතුවක් නැහැ. අනිවාර්යෙන් ආනන්තරේ පාප කර්මයට පස්සේ එයා අවීචේ ඉපදිලා දුක් විඳලා ඊට පස්සේ එයා තව තවත් විපාක අනිකුත් නරකයන්හි විපාකව ලබලා තමයි ඊටත් පස්සේ යා ඒනුත් ගැලවිලා නේද? තිරිසන් උපත්වල පෙරේත උපත්වල දුක් විඳලා තමයි කවදා හරි මනුස්ස ලෝකයට ආවත් එන්නේ බොහෝ කාලයක් යනවා. ඒ නිසා අපිට ළඟ ළඟ භවයක නම් ආනන්තර කර්මයක් කරලා නැහැ කියලා සතුටු වෙන්න පුළුවන්. මේ භවයේ කරලා නැහැ කියලා සතුටු වෙන්න පුළුවන්. එහෙම තියනවා නම් ඒක කම්මාවරණය. එතකොට පළවෙනි සුදුසුකම නිවන් දකින්න අවශ්‍ය කරන නේද? නිවන් දකින්න තියෙන ප්‍රධාන බාධක හයෙන් එකක් තමයි. මේ සූත්‍රයේ කතා කරනවා බාධකයේ සහ බාධකයේ ප්‍රතිපක්ෂය. දෙකම එකට කතා කරනවා නේද? ඊළඟට කියනවා චහිබික්කවේ ධම්මේහි සමන්නාගතෝ සුනන්තෝ සද්ධම්මං බබ්බෝ නියාමං ඔක්කමතු. අර කලින් කව අබබ්බෝ නියාමං ඔක්කමතු කියලා. නිර්වාණයට බැස ගැනීම සඳහා ධර්මයට බැස ගැනීම සඳහා හැකියාව නැති කොච්චර බණ ඇහුවත් කොච්චර ධර්මයේ හැසිරුණත් ප්‍රතිඵලයක් ලබන්න බැරි 6 දෙනෙක් ඉන්නවා. ඒ වගේම ප්‍රතිඵල ලබන්න පුළුවන් 6 දෙනෙක් ඉන්නවා. ඒ 6 දෙනා ගැන කතා කරනකොට කියනවා න කම්මාවරණ, න කිලේසාවරණ, න විපාකාවරණ, සද්දෝච, චන්දිකෝත, පඤ්ඤාච කියලා නේද? කරුණු 6ක් පෙන්වනවා. කර්මාවරණයක් නැහැ, කිලේසාවරණයක් නැහැ, විපාකාවරණයක් නැහැ. සද්ධාව තියෙනවා චන්දික භාවය කියලා කියනවා. අච්චින්දික සහ අච්චින්දික. ඒ කියන්නේ මේක මේ නේද? මේ කැමැත්ත ඡන්දක සහ කැමැත්ත තියෙනවා. ඒ වගේම ප්‍රඥාව තියෙනවා. අච්ඡන්දක සහ ඡන්දික භාවය කියලා කියනවා. අච්ඡන්දක කියන්නේ කැමැත්ත නැති බව, ඡන්දික කියන්නේ කැමැත්ත තියෙනවා කියන එක. එතකොට අන්න ඒ කතා කරපු සද්ධා, ඡන්දික සහ ප්‍රඥා ස්වභාව කම්මාවරණ කිලේසාරණ විපාකවරණ නැති බව කියන කරුණු 6 නිසා කෙනෙකුට නිවන් මාර්ගය විවෘත වෙනවා කියලා කියනවා. අපි එහෙනම් කම්මාවරණයේ ප්‍රතිපක්ෂය තමයි කර්මාවරණයක් නොමැති බව. කර්මාවරණයක් තියෙන කෙනාට නිවන් දකින්නට බෑ. කර්මාවරණයක් නැති කෙනාට නිවන් දකින්නට පුළුවන්. මේක තමයි මේකේ ප්‍රතිපක්ෂය. දැන් එහෙනම් ඒක පැහැදිලි නේද? එච්චර අමාරු නෑ මතක තියාගන්න. පළවෙනි කාරණය. දෙවෙනි කාරණය මොකද්ද? කිලේසාවරණය. කිලේසාවරණ කියලා කියනවා ඒ කෙනාට උත්සන්න වූ තියුණු හෝ කෙලස් තියෙනවා නම් නේද? ප්‍රධාන වශයෙන් කියනවා මේ කෙලස් ආවරණයේ තියෙන එක්කෙනාගේ ඉහළම ඉන්නේ මිත්‍යා දෘෂ්ටිකයා. ඒතර කවුද මිත්‍යා දෘෂ්ටිකයා කියන එක ගැන එච්චර ඕගොල්ලන් හිතන්න එපා. මොකද එතකොට නේද අනිකුත් විශ්වාස කෙරෙහි යම් නේද
සංසන්දනාත්මක බැලීමක් සිද්ධ වෙන්න පුළුවන් නිසා හැබැයි තමන්ට සාපේක්ෂව බලන්න. තමන්ට අනිත් අය ගැන හිතන්නේ නැහැ. තමන්ට අර දසවස්තුක සම්මාදිට්ඨිය තුල ඉන්නවද නේද? තමන්ට දසවස්තුක මිත්‍යා දෘෂ්ටියෙන් තමන් තොරද? ඇත්තට මේ මට එක කාරණයක් අමතක වුණා මගේ හැරුණා කියන්නේ මේ කම්මාවරණ ස්වභාවය ගැන. මේ කර්මාවරණය කියන එක ගැන හොඳ උදාහරණයක් වෙනවා. මම මේක මතක් වෙනකොට මට මතක් වුණේ කාරණේ අපි කර්මාවරණය කියන එකේදී අපි දන්නවා මේ අජාසත් රජතුමාට වань මේ භවයේ සෝවාන් වෙන්න තරම් පිනක් තිබ්බනේ. මේ භවයේ අජාසත් රජතුමාට සෝවාන් වෙන්න පින තිබ්බා. හැබැයි මොකද උනේ? පීතෘ ඝාතක අකුසලයේ නිසා මොකද උනේ? ධර්ම අවබෝධය කරන්න බැරුව ගියා. නේද? පීතෘ ඝාතකෙක් නිසා පියා මැරීම නිසා අනන්තර්ය පාප කර්මයක් නිසා බැරි වුණා අකුසල විපාකේ බලවත් වෙලා නේද? සෝවාන් වෙන පින තිබ්බ කෙනෙක්. එතකොට දේවදත්ත නේද? අනාගතේ අට්ඨීශ්වර නමින් බුදු වෙන්න තරම් පසේ බුදු වෙන්න තරම් පින තිබ්බ කෙනෙක්. හැබැයි බුදුරන් වහන්සේ කෙරෙහි තිබ්බ වෛරය පදනම් කරගෙන දේවදත්තගෙත් ඒ විදිහට ලොකු විනාශයකට දේවදත්තත් පත් වුණා නේද? ආනන්තර්ය කර්ම කළා. හරි භයානකයි. ඒතර ආනන්තර්ය කර්ම හරහා කර්මාවරණයෙන් නිවන වැහුණා. නේද? බුදුරන් වහන්සේට නේද? ලෝහිතුප්පාදක අකුසලයේ කරගත්ත ගල් පෙරලලා සංඝ ભેද අකුසලයේ කරගත්ත සංඝයා ભેද කරලා නේද? අනන්තර කර්ම දෙකක් ඇත්තරම කළා මේ දේවදත්ත. තව ප්‍රාණඝාත අකුසලයකුත් කරගත්තා අජාසත් බිම්බිසාර රජතුමාව ඝාතනය කරන අජාසත්ව පොළඹවලා. ඒවා බොහොම භයානක දේවල් නේද? අපි අහලා තියෙන්නේ අර බුදුරන් වහන්සේට ගල පෙරලපු වෙලාවේ තවත් ගලක් ඇවිල්ලා වැදිලා පතුරක් ගැලවිලා ගිහිල්ලා මහපට ඇඟිල්ල කෙරවලින් චූටි තුවාලයක් වුණා කියලා නෑ. ඒක වැරදි. සකලික සූත්‍රයේ සංයුක්ත නිකාය සකලික සූත්‍රයේ කියන හැටියට නම් ඒ ගල් පතුර ඇවිල්ලා වැදිලා ඇතිවෙච්ච ආබාධය පොරෝපහරක් වැදුනා වගේ කියලා කියනවා. බෑ එක රැයකින් ඒ තුවාලේ සුවපත් වුණා ජීවක වේද මහත්තයාගේ බෙහෙත් හින්දා. ඒ සමගම තථාගතයන් වහන්සේගේ ආශ්චර්ය නිසා හැබැයි මේක බොහොම ටිකක් බරපතල ගණේ තුවාලයක්. ඒ වගේ උන්වහන්සේගේ ලේසලීමක් සිද්ධ කරේ දේවදත්ත. බොහොම භයානක අකුසල කර්මයක්. ඒ නිසා මේ ලෝකේ ලේසලවීමක් නිසා නේද? අනන්තර කර්මයක් වෙනවා නම් ඒ බුදු කෙනෙක්ගේ ලේසලීමෙන් පමණම. එච්චරට ඒක ප්‍රබලයි භයානකයි. ඊළඟට මේ කිලේශාවරණ ගැන කතා කරනකොට කිලේශාවරණ කියනවා ප්‍රධාන වශයෙන්ම මිත්‍යා දෘෂ්ටික අදහස් සහිත නම් නේද? ඒ කියන්නේ කෙනා අර ඔයගොල්ලන් අහලා තියෙන්නේ මේ පාලි භාෂා අත්ති දින්නම් අත්ති ඊටං අත්ති හුතං අත්ති සුකට දුක්කරණං කම්මානම් පලං විපාකං අත්ති ආයං ලෝකෝ අත්ති පරං ලෝකෝ අත්ති මාතා පිතා අත්ති සත්තා උප්පාතික අත්ති ලෝකේ සමන බ්‍රාහ්මනා සමන්නා සමග්ගතා සම්මාපටිපන්නා යේ මංච ලෝකං පරංච ලෝකං සයං අභිඥා සච්චිකත්වා පවදිති කියලා අන්න ඒ කතා කරන කාරණේ. ඒ අය විශ්වාස කරනවා නම් නේද මේ ලෝකේ මේ දීමෙන් නැත්නම් දානේ පූජා කිරීම විපාක තියෙනවා නේද? ඒ වගේම යහපත් පිදීම් වල විපාක තියෙනවා. ඒ වගේම කර්මඵලයේ නිවැරදි විපාකයේ නිවැරදි මේ ලෝකයක් කියලා එකක් තියෙනවා පරලෝකයක් කියලා එකක් තියෙනවා මව්පියෝ කියලා අය ඉන්නවා ඒ අය විශේෂයි ඕපපාතික සත්වයෝ ඉන්නවා ඒ වගේ මේ ලෝකේ ශ්‍රමණ බ්‍රාහ්මණවරු ඉන්නවා ඒ අය මේ ධර්මය අවබෝධ කරලා මේ ධර්මය වර්ධනය කළ හිත පියවරින් වඩන්න පුළුවන් එහෙම වඩපු සමණ බ්‍රාහ්මණවරු ඉන්නවා නේද කියලා ඒ වගේ මේ උතුමන් වහන්සේලා මේ ලෝකයේ පරලෝකයේ පිළිබඳව මේ කරුණු කාරණා සහිතව විග්‍රහ කරලා තියෙනවා කියලා ආදි වශයෙන් මේ ලොකු ලයිස්තුවක් කරුණු 10ක් තියෙනවානේ මෙන්න මේ කරුණු 10 හරියටම දන්න කෙනෙක් ඉන්නවා නම් ඒ කෙනා නැත්නම් මේ කරුණු 10 බැසගත් දැක්මක් තියෙන කෙනෙක් ඉන්නවා නම් ඒ කෙනා මිත්‍යා දෘෂ්ටිකෙක් නෙමෙයි. හැබැයි මේවා තියෙනවා නම් එයා මිත්‍යා දෘෂ්ටිකයෙක්. ඒකිනුත් භයානක වෙන කවුද? නියත මිත්‍යා දෘෂ්ටිකය. නියත මිත්‍යා දෘෂ්ටිකයා තමයි ඔය කිලේශාවරණයෙන් ගොඩක්ම අහුවෙලා තියෙන්නේ. කිලේශාවරණය කියන එකේදී විශේෂයෙන්ම නියත මිත්‍යා දෘෂ්ටිකයාගේ තියෙන අර උච්ඡේදවාදී වගේ ලක්ෂණ. ඒ කියන්නේ මරණින් මත්තේ කිසිවක් නැහැ කියලා විශ්වාස කරන එක. ඒ වගේම ඊට පස්සේ එයා මේ වෙනත් දිව්‍ය ලෝක ආදී වෙනත් කිසිම ලෝකයක් පිළිගන්නේ නැහැ. මරණින් මත්තේ කිසිවක් නැහැ ආදී වශයෙන්
ඔය අබහතිකවාදී ඒ වගේම අකිරියවාදී අදහස් දරන උච්ඡේදවාදී අදහස් දරන අය තමයි නියත මිත්‍යා දෘෂ්ටිකයෝ. එහෙම කෙනෙක් ඉන්නවා බරපතල කිලේශාවරණයක. එහෙම කෙනෙකුටත් නිවන් දකින්න බෑ. කිලේශාවරණය තිබ්බොත් එයාට නිවන් දකින්න බෑ. ඒ වගේම තමයි සමහර අය ඉන්නවා අතිශය දරුණු විදියට උත්සන්න වූ අකුසල් තියෙන අය නේද? සමහර උපත් තියෙනවා නේද? ඔය උබතෝභ්‍යංජනික ආදී වශයෙන් කියන පාලි භාෂාවේ තියෙන එක්තරා උපත් වර්ග තියෙනවා. ඒ වගේ විශේෂ වූ උපතක් ලැබුවොත් ඒ කෙනත් අධික ලෙස කෙලෙස් ධර්මයන් බහුල භාවය නිසා නිවන එයාගේ ප්‍රමාද වෙනවා. නිවන එයාගේ නේද? යටපත් වෙනවා. හැබැයි මේක එක දෙයක් තියෙනවා. අර කර්මාවරණේ මම කියවනේ කර්මාවරණේ යටපත් කරගන්න නේද? ඒක කර්මාවරණේ යටපත් කරන්න ක්‍රමයක් නැහැ. දැන් මේ භවයේ අකුසල විපාක ලබලා තියෙනවා. විපාකයක් වශයෙන් මේ භවයේ යම්කිසි කෙනෙක් නෑ මේ භවය තුළ යම්කිසි කෙනෙක් ආනන්තරය කර්මයක් කරලා තියෙනවා නම් අමුතුවෙන් අපිට ඒ කෙනාව වෙනස් කරලා නිවන කරා යොමු කරවන්න බෑ. හැබැයි මේ කිලේශවරණේ පොඩ්ඩක් වෙනස්. කිලේශවරණේදී අපිට පුළුවන් කෙනෙක්ගේ නියත මිත්‍යා දෘෂ්ටිකෙක් වුණත් ඒ අදහස් අතහැරලා මාර්ගයේ වර්ධනය කරන්න පෙළඹෙනවා නම් තමන්ගේ අදහස් ආකල්ප වෙනස් කරගන්නවා නම් තමන්ගේ නේද සිතුම් පැතුම් වෙනස් කරගන්නවා නම් එසේ සිතුම් පැතුම් වෙනස් කර ගැනීමෙන් අදහස් ආකල්ප වෙනස් කර ගැනීමෙන් ඒ වගේ තමන්ගේ කුසල පැත්තට නැඹුරු වෙච්ච ජීවිතයක් ගත කරලා කුසල මූලික වටපිටාවක් නිර්මාණය කර ගැනීමෙන් මොකද වෙන්නේ කර්මාවරණය යටපත් කරන්න පුළුවන්. කර්මාවරණය නැති කරලා නේද? සමායන කිලේශාවරණය යටපත් කරන්න. කර්මාවරණය යටපත් කරන්න බෑ. කර්මාවරණය කියලා කියන්නේ අනතර පාප කර්මනේ ඒවා යටපත් කරන්න බෑ. කිලේශාවරණයේදී මිත්‍යා දෘෂ්ටික කෙනෙකුට මිත්‍යා දෘෂ්ටියෙන් අයින් වෙලා සම්මා දිට්ඨිය තුළ පිහිටීමෙන් අඩුමතරමේ කර්මඵල විශ්වාසයේ මට්ටමට හෝ කම්මස්සකතා සම්මා දිට්ඨිය මට්ටමට හෝ ඇවිල්ලා ඒ මට්ටමින් ගැලවිලා මේ අඩුමතරමේ සුගතිගාමි වෙන පැත්තට හිත හරවන්න පුළුවන්. ඒ වගේම අධිකව කෙලස් තියෙන කෙනෙකුටත් එහෙම කුසල පැත්තට හිත හරවන්න පුළුවන්. ඒකෙදි නිවන් දකින්නවද නැද්ද කියන එක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. මිත්‍යා දෘෂ්ටිකයක් නම් අපිට ඒක අතෑරලා සම්මාදිට්ඨියටපත් වුනහම නිවන් දකින්න පුළුවන්. හැබැයි අධික කෙලස් තියන අයට සමහර වෙලාවට ඒක උපතින්ම තියෙන ස්වභාවයක් නිසා නම් ඒ කෙනාට මේ භවයේ නිවන් දකින්න බැරි. අර පදපරම වගේ මට්ටමක් කියන්නේ නේද? එයාට නිවන් දකින්න බැරි වෙන්න පුළුවන්. ධර්මය අහලා තේරුම් ගන්න පුළුවන්, සතුටු වෙන්න පුළුවන්. ඒ අනුව කුසල් වඩන්න පුළුවන්. නිවන් දකින්න විතරක් නේද? මාර්ගඵල අවබෝධ කරගන්න විතරක් අපහසු වෙන්න පුළුවන්. ඊළඟට ඔන්න දැන් දෙකක් කතා කරා. කර්මාවරණය කියලා කියන්නේ ආනන්තරේ පාප කර්ම. එකකින් ගැලවීමක් නැහැ. කිලේශාවරණය කියන්නේ අධික කෙලෙස් හෝ නියත මිත්‍යා දෘෂ්ටි. නියත මිත්‍යා දෘෂ්ටි කියලාට ගැලවිලා නිවන දක්වා වුණත් යන්න පුළුවන්. අධිකව කෙලෙස් තියෙන කෙනාට ටිකක් අපහසුයි. මොකද ඒ උපතින්ම ආපු ස්වභාවයක් නා. එහෙම නැත්තම් පුළුවන් නේද? ඊළඟට තුන්වෙනි කාරණය මෙතන පෙන්වනවා මොකද්ද? විපාකාවරණතාය. විපාකාවරණය කියලා කියන්නේ අහේතුක හෝ දුහේතුක ප්‍රතිසන්දි වලට නේද? එතනදී කතා කරනවා සුගති අහේතුක, දුගති අහේතුක සහ දිහේතුක, ත්‍රිහේතුක කියලා උපත් හතරක් ගැන. එතකොට මේ අහේතුක පුද්ගලයෝ කියලා කියනවා ඒ අය ලෝභ දෝෂ මෝහ කියන අකුසලයන් පදනම් කරගෙන තමයි ප්‍රතිසන්දිය හටගන්නේ. ද්විහේතුකයන්ට බලපාන ප්‍රතිසන්දි හේතු දෙකයි. ත්‍රිහේතුකයන්ට කුසල මුල් තුනක්ම බලපාන. ඒ නිසා මේ ද්විහේතුක ප්‍රතිසන්දියක් තියෙන කෙනෙක් ඉන්නවා නම් ඒ කෙනාට විපාකාවරණයක්. ඒක පෙර විපාකයක් නිසා තමයි සකස් වෙන්නේ. ඒතර කලබල වෙන්න දෙයක් නැහැ. මොකද හේතුව මනුස්ස ලෝකේ ඉන්නවා නම් ඉන්න පුළුවන් මේ ද්විහේතුක සහ ත්‍රිහේතුකයි විතරයි. ඒකෙනුත් ඔබ බණ භාවනා කරන මට්ටමට හිත සකස් වෙනවා කියන්නෙම ඔබට මේ ධර්මය අහන්න හිතනවා කියන්නෙම මේක අහලා මානසික තමන්ගේ මනස වඩන්න හිතනවා කියන්නෙම තමන් ද්විහේතුක උපතක් නැති කෙනෙක් කියලා බොහෝ සෙයින් අපිට මේ තහවුරු කරගන්න පුළුවන්. ඒ වගේම භාවනාවක් කරලා අල්ප මාත්‍ර වශයෙන් හෝ ස්ථාවර මට්ටමකට පත් වෙන්න පුළුවන් ස්වභාවයක් තියෙනවා නම් අල්ප මාත්‍ර හෝ සමාධි මාත්‍රයක් හෝ Tamanට තියෙනවා කියලා Taman විශ්වාස කරනවා නම් ඒ කියන්නේ Taman ද්විහේතුක භාවයේ නැහැ. ඒ නිසා
එහෙනම් කොහොමද හේතුක කෙනෙක් ඉන්නවා නම් මම හිතන්නේ නැහැ මෙහෙම ධර්මය අහලා නේද? ඒක පුද්ගලිකව මම දරන අදහසක්. මොකද අනිවාර්යෙන් ඒක නීති වශයෙන් කියන්න බෑ ධර්මයේ තුල තියෙන හැටියට. බොහෝ සෙයින් ධර්මයේ තුල හැසිරෙන කෙනෙකුට දි හේතුකයක් කියලා කියන අපහසුයි. හැබැයි එහෙම කලාතුරකින් එහෙම වෙන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒ නිසා මෙන්න මේ ඒකේ ඔය විපාකාවරණයත් අපිට වෙනස් කරන්න බැරි එකක්. මේ කර්මාවරණය වගේම තමයි. මේ කර්මාවරණයයි විපාකාවරණයයි කියද්දී ඔයගලන්ට හිතෙන්න පුළුවන් ඒතර මේ දෙකම එකක් වගේනේ. කර්මාවරණය කියන්නේ විපාකයක් නෑ. කර්මාවරණය කියලා කියන හේතුව ඒක මේ භවයේ ඔබ විසින් සිදු කරපු කර්මයක්. පංචානන්තරේ පාප කර්මය මේ භවයේදී ඔබ විසින් සිදු කරපු දෙයක් නම් ඒ නිසා තමයි එහි විපාක වාර වශයෙන් කෙනෙකුට ධර්මාබෝධය කරන්න බැහැ. ඊළඟට විපාකාවරණය කියලා කියන්නේ එයා පෙර භවයක සිද්ධ කරපු දෙයක්. විපාකාවරණය කියන්නේ පෙර භවයක සිද්ධ කරපු දෙයක්. ඒ නිසා එහි විපාක වශයෙන් තමයි මේ භවයේ අපිට මේ කර්ම ඵලවලට මුහුණ දෙන්න වෙලා තියෙන්නේ. ඒතර එතනදිත් මේ විපාකාවාරයයි කර්මාවරණය වෙනස් වෙන්නේ එතන නේද? විපාක වාරයක් කියන්නේ පෙර කරපු දෙයක් නිසා මේ භවයේ දු හේතුක හෝ අහේතුක උපත් ලබන එක. හැබැයි කර්මාවරණයක් කියන්නේ මේ භවයේ කරපු කර්මයක් නිසා ඊළඟ භවයේ විපාක හැදෙනවා නම් ඒක කර්මාවරණයක්. ඒ කර්මාවරණය මේ භවයේ නිවන් දකින්න බෑ. ඒතර කිලේශාවරණය කියලා කියන්නේ යම් මට්ටමකට වෙනස් කරන්න පුළුවන් කෙලෙස් නිසා හටගන්න හේතුව. ඒතර ඒකත් ඒ කිලේශාවරණයත් විපාක නිසා එන එකක් නෙවෙයි. මොකද කිලේශාවරණය කියන එක අපි තමයි කෙලෙස් වැඩි කරගෙන අපි තමයි විවිධ දෘෂ්ටි වලටපත් වෙලා වටා පිටාව නිසා නේද? කර්ම යමෙන් බලපෑම් තියෙන පුළුවන්. ඍජුව මේකට හේතුව අපේ තීරණ. අපේ තීරණ හරහා තමයි ඒක බලපෑම්. අපිට පුළුවන් ඒක වෙනස් කරන්න. හැබැයි කර්මාවරණයත් විපාකාවරණයත් වෙනස් කරන්න පුළුවන් දේවල් නොවේ. නේද? දැන් අපි කරුණු තුනක් සාකච්ඡා කරා. මේක දැන් ඔයගලන්ට පැහැදිලි වෙන්න ඕන. ඊළඟට අසද්ධ කියලා කියනවා. සද්ධාව නැති අය. ඒ බුදුරන් වහන්සේ ධර්මයේ සංඝරත්නය පිළිබඳව විශ්වාසයක් නැති. මේක දැන් නිතර නිතර අපේ ධර්ම දේශනාවල කියලා මේ අය හොඳටම දන්නවා ඇති නේද? මෙතනත් ඕන තරම් ඇති බුදුරන් වහන්සේගේ ධර්මයේ සංඝරත්නයේ ගුණ මොනවාද කියලා අහුවම ඒ 24 කියන්න දන්නේ නැති අය. අභිධර්මයෙන් ප්‍රශ්න අහුවොත් උත්තර දෙන්න පුළුවන්. හැබැයි බුදුරන් වහන්සේගේ ධර්මයේ සංඝරත්නයේ ගුණ මොනවද? සූවිසි මහා ගුණය කියන්නේ මොනවද? ඒ වගේ තේරුම් මොනවද කියලා අහුවොත් උත්තර දෙන්න බැරි පිරිසක් මෙතන සමහර විට ඉන්න පුළුවන්. මේක බොහොම එහෙම ඉන්නවා නම් ඒක ටිකක් විතර නේද? අභාග්‍යයක්. මොකද බෞද්ධයෙකුට අවශ්‍ය කරන පළවෙනිම දේ. අද අපි සිල් වැඩසටහනෙත් මේක කතා කළා. ජීවක සූත්‍රයේ පවා දේශනා කරන බුදුරන් වහන්සේ කියනවා කොතනින්ද කෙනෙක් කොහොමද කෙනෙක් උපාසක භාවයටපත් වෙන්නේ? බුදුන් වහන්සේ දේශනා කරන්නේ උපාසක භාවයටපත් වෙන්නේ බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නයේ කෙරෙහි ප්‍රසාදයට පත්වීමෙන්. ගුණ අනුව බුද්ධ ධම්ම සංඝ ත්‍රිවිධ රත්නය හඳුනා ගැනීමෙන්. කොපමණකින්ද උපාසකයා සිල්වත් උපාසකයෙක් වෙන්නේ? පන්සිල් ආදී ඕනෑම උසස් මට්ටමේ සීලයක් ආරක්ෂා කිරීම. පැහැදිලිව පේනවා අපිට එනම් මෙතන. සීලය ආරක්ෂා කිරීම කියන්නේ උපාසකයාගේ දෙවැනි අදියර. පළවෙනි අදියර මොකද්ද? තිසරණය පිළිබඳ තමන්ට තියෙන අවබෝධය. අන්න ඒ නිසා ඔබට මේ ධර්මාවබෝධය කරන්න අවශ්‍ය නම් පළවෙනි පියවර තමයි අතන මෙතන කතා කරන අස්සද්ධ ඔබට බුදුන් වහන්සේ ධර්මයේ සංඝරත්නය ගැන දන්නේ නැත්නම් ප්‍රසාදය කියන එක මම බුදුරන් වහන්සේ කියන සියලු දේ පිළිගන්නවා කියන වචනේ නෙමෙයි මෙතනදී අහන්නේ ප්‍රසාදය කියන එක තියෙන්න ඕනේ මූලික ගුණාංග ටිකක් එක්ක මොනවද මූලික ගුණාංග ටික මූලික ගුණාංග ටික තමයි අර අපි කතා කරපු නේද කෙලෙසාවරණ කම්මාවරණ ආදී නැති පුද්ගලෙක් නම් මේ ටික තියෙනවා බෑන්දි ඒ ටික නැති පුද්ගලෙක් නම් ඒ ආවරණ කිසිවක් ඔබට නැත්තම් ඊළඟට ඔබට තියෙන ඕන දේ තමයි ශ්‍රද්ධාව. අශ්‍රද්ධ පුද්ගලයාට මේ ගමන යන්න බෑ. දැන් ශ්‍රද්ධාව නැත්තම් දියුණු කරගන්න පුළුවන්. මෙතනින් එතරම් ප්‍රධාන වශයෙන් දෙන්නයි ඉන්නේ නේද? ප්‍රධාන වශයෙන් දෙන්නයි ඉන්නේ ප්‍රබලවම බැලුවොත් එහෙම වෙනස් කරන්න බැරි මට්ටමේ තියෙන නේද? අදහස් තියන අය. ඒ නිසා ඒ දෙදෙනා හැර කිලේශ ආවරණයට කෙනාට ගියොත් මිත්‍යා දෘෂ්ටියට කෙනාට ඕනනම් වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේ අසද්ද කෙනාටත් ඕනනම් ශ්‍රද්ධාව ඇති කරගන්න බුදුරන් වහන්සේ කොයි වගේද ධර්මය මොන වගේද මහා සංඝරත්නය කියන්නේ මොකක්ද නේද
බොහෝ අය හිතනවා බුදුරන් වහන්සේ කියන්නේ ජීවමාන බුදුරන් වහන්සේ, ධර්මය කියන්නේ අර පොත්පත් ටික, මහා සංඝරත්නය කියන්නේ භික්ෂුන් වහන්සේලා කියලා නෑ. බුද්ධ කියලා කියන්නේ තථාගතයන් වහන්සේගේ ගුණ, ධම්ම කියලා කියන ධර්මයේ ගුණ, සංඝ කියලා කියන්නේ ආර්ය මහා සංඝරත්නයේ ගුණ. එතකොට මේ බුද්ධ ධම්ම සංඝ ත්‍රිවිධ රත්නයේ ගුණ අකාලිකව එකලෙසින්ම ඒ ගුණාංගයන් පවතිනවා. ඒ නිසා අපිට මේ බුද්ධ ධම්ම සංඝ ත්‍රිවිධ රත්නය පිළිබඳ වැටහීම ඉතාමත්ම වැදගත්. අපිට බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නය පිළිබඳ තියෙන අවබෝධය ඉතාමත්ම වැදගත්. ඒක සුළුපටු දෙයක් නෙවෙයි. ගොඩක් අය හිතනවා ඒක නේද? බොහොම සුළුපටු අපි මේ බුද්ධ ධම්ම බුදු ගුණ ධම්ම ගුණ සංගුණනේ ඕවා ඉතින් ප්‍රාථමික මට්ටමේ ඉගෙනීම කියලා නෑ. වැදගත්ම කොටසක් කොච්චරද කියන්නේ මේක ටික දන්නේ නැත්තම් මේ ටික හරහා Tamanට ක්‍රමවත් වූ පැහැදීමක් බුද්ධ ධම්ම සංඝ ත්‍රිවිධ රත්නය කෙරෙහි නැත්තම් එයාට නිවන් දකින්නත් බෑ. එච්චරට මේ කතාව ඔබට පැහැදිලි වෙන්න ඕනේ. නිවන් දැකීමේ හැකියාව. කාට හරි නිවන් දකින්න ඕන නම් ඒ කෙනාට බුදුරන් වහන්සේ ධර්මයේ සංඝ රත්නය පිළිබඳව ඉතාමත්ම හොඳින් පැහැදිලිව තේරුම් ගියපු අවබෝධයක් තියෙන්නටම ඕන. ඒතර මේක හරිම පැහැදිලි කාරණයක් නේද? එහෙනම් අසද්ද පුද්ගලයෙකුට ධර්ම අවබෝධ ගන්න බෑ. එහෙනම් ශ්‍රද්ධාවන්ත පුද්ගලයෙකුට ඔන්න මාර්ගයේ විවෘත වෙනවා ධර්මය අවබෝධ කිරීම සඳහා. ඊළඟට කවුද? ඡන්ද, අච්ඡන්ද, ඡන්ද කියලා වර්ග දෙකක් ඉන්නවා නේද? අසද්ද සද්ධා කියලා. අසද්ද කියලා කියන්නේ ශ්‍රද්ධාව නැති කෙනා. සද්ධා කියලා කියන්නේ ශ්‍රද්ධාව තියෙන කෙනා. ඡන්ද සහ අච්ඡන්ද කියලා කිව්වා. අච්ඡන්දය කියලා කියන්නේ එයාට ධර්මයේ හැසිරෙන්න කැමැත්තක් නැහැ නේද? අරතිය වගේ වෙන්නත් පුළුවන්. එතන කතා කරනවා මාර්ගානුලෝම මේ කත්වකම්මිතා ඡන්දය කියලා. මාර්ගානුලෝම කත්වකම්මිතා ඡන්දය කියලා කියන්නේ එයාට ඒ කියන්නේ එයා ශ්‍රද්ධාව තියෙන. බුදුරන් වහන්සේ ධර්මයේ සංගරත්නය කියන්නේ ශ්‍රද්ධාව තියෙන. එයාට මේ විශ්වාසිකුත් හොඳටම විශ්වාසයක් තියෙනවා ධර්මයේ මේ වගේ ධර්මයේ හැසිරෙන්නන් මේ වගේ විය යුතුයි කියලා මේ ධර්මයේ පිළිබඳව පරිපූර්ණ විශ්වාසයක් තියෙනවා. මහා සංඝරත්නයේ ගුණ ගැන විශ්වාසයක් තියෙනවා. එයා වඩන භවනා මාර්ග ප්‍රතිපත්ති සියල්ල විශ්වාසයක් තියෙනවා. එයා හොඳට මාර්ගෙත් වඩනවා. ඔක්කොම තියෙනවා. හැබැයි එයා මාර්ගය වඩනකොට එයා සිල් ආරක්ෂා කරන ඔක්කොම හැබැයි එයාට එතනින් එහාට ගිහිල්ලා මේ මාර්ගඵලයක් අවබෝධ කරගන්න සමත විදර්ශනා වඩන්න එහෙම ලොකු කැමැත්තක් නැහැ. එහෙම නැත්නම් කෙනෙක් ඉන්න පුළුවන් එයා බුදුරණන් වහන්සේ ධර්මයේ සංගරත්නය පිළිගන්නවා. එතනින් එහාට එයා සිල් රකින්නවත් එහෙම ලොකු උනන්දුවක් නැහැ. එහෙම අපේ සමාජයේ ඉන්නවනේ. ඒ උනන්දුවක් නැති වෙන හේතුව පෙර කර්මයක් එහෙම නෙවෙයි. ඔබ හිතන්න එපා නේ මම මේ තිසරණේ නම් පිළිගන්නවා. හැබැයි ඒ වුණාට මම තිසරණේ කොච්චර පිළිගත්තත් මගේ හිතේ නේද මට කොච්චර මේ උත්සාහ කරත් මට ධර්මය අවබෝධ කරගන්න බෑ වගේ අපහසුතාවයක් තියෙනවා. මට හිතෙන්නේ නෑ භාවනා කරන්න, මට හිතෙන්නේ නෑ සිල් රකින්න. මම මට ඡන්දේ නැතුව ඇති. ඉතින් මගේ කලින් පවක් වෙන්න ඉතින් නෑ නෑ. එහෙම එකක් නෑ. ඔබට බුදුන් වහන්සේ ධර්මයේ සංගරත්නය පිළිබඳව යම් පැහැදීමක් තියෙනවා. ඇත්තටම මේක තව එහාට ගිහිල්ලා බුදුරන් වහන්සේ ධර්මයේ සංගරත්නය ගැන පැහැදීමක් නැති කෙනෙක් ගන්නකො බුදුරන් වහන්සේ ධර්මයේ සංගරත්නය ගැන පැහැදීමක් නැති කෙනෙක් වුණා නේද? ඒ පැහැදීම නැති වෙන්න හේතුව මේ ඡන්දේ නැති ස්වභාවය වෙන්න පුළුවන්. ඒ කියන්නේ සමහර කෙනෙක් ඉන්න හරි හරි කනගාටුදායක දෙයක් මේක. සමහර කෙනෙක් ඉන්න පුළුවන් හොඳට එයාට ධර්මය අවබෝධ කරන්න මට්ටමට හොඳට ධර්ම අවබෝධය කරන්න එයාට තියෙන්න පුළුවන් පිනක්. නේද? එහෙම පිනක් තිබ්බා වුණාට ඒ පුද්ගලයාට ඡන්දේ නැහැ. තිසරණේ පිළිබඳවත් වැටහීමකටපත් වෙනවා. අර හත්ත ගෝපක කියලා කෙනෙක් හිටියේ හත්ති ගෝපකනේ බුදුරන් වහන්සේ හම්බෙන්න එනවා අලියෝ බලන කෙනෙක්. එයාට හරි ප්‍රඥාවන්තයෙක්. එයා බුදුන් වහන්සේට ලස්සන මේ උපමාවකුත් දක්වනවා නේද? බුදුරන් වහන්සේලාට ඇවිල්ලා පෙන්වනවා මේ ස්වාමීනි මේ තිරිසන් සත්තු මම මේ අලි দমনය කරන කෙනෙක් මේ අලි කියලා කියන්නේ තිරිසන් සත්තු කියන්නේ හරි අමුතු જાතියේ සත්තු జాතියක් නේද? මිනිස්සු වගේ නෙමෙයි ඒගොල්ලන් ඇත්තටම අභ්‍යන්තරයේ තියෙන දේ පෙන්වනවා. හැබැයි මිනිස්සු එහෙම නැහැ. මිනිස්සු විශ්වාස කරන්න බෑ මූණේ තියෙන දේ නෙමෙයි හිතේ තියෙන්නේ. චර්යාවල තියෙන දේ නෙමෙයි හිතේ තියෙන්නේ. හැබැයි ඒ වුණාට සත්තුන්ගේ චර්යාව තුළ එයාගේ එයාගේ වැඩපිළිවෙළ තුළ හැසිරීම තුළ එයාගේ අභ්‍යන්තරයේ තියෙන සියලු දේවල් එයා පෙන්වනවා. කියලා කිව්වා බොහොම භයානකයි නිසා.
බුදුරණන් වහන්සේ ඒක පිළිගත්තා. ඔව් එහෙම තමයි කියලා. පිළි අරගෙන බුදුන් වහන්සේ ධර්මයේ කියන ලෑස්ති වෙනකොට මේ හත්ති ගෝපක පොද කිව්වේ ස්වාමීනි මම බොහොම කාර්යබහුල කෙනෙක් මට ගොඩක් වැඩ තියෙනවා අවසරයි මං එහෙනම් යන්නම් කියලා පිටත් වුණා. ඒ වෙලාවේ බුදුරණන් වහන්සේ මෙයාව නවත්තන්න ගියේ නෑ මොකද ඒ වෙලාවේ නැවැත්තුවා නම් මෙයා සමහරවිට බුදුන් වහන්සේගෙන අපහදින්න පුළුවන් මොකද මෙයා බුදුරණන් වහන්සේට යම් දෙයක් කියලානේ ගියේ. ඒක යාට සමහරට බුදුරන් වහන්සේට ඒක නෑ හත්ති ගොප්පක කොහෙවත් යන්න කොහොම ඉන්න කිව්වොත් සමහරට එතකොට යාට හත්ති ගොප්පකට පොඩි නිකන් හිතට වික්ෂිප්ත භාවයක් ඇවිල්ලා යාට සමහරලාවට ධර්ම අවබෝධය කරන් තියෙන වටපිටාව නැති වෙන්නත් පුළුවන් බුදුරන් වහන්සේගෙන අප්‍රසාදයක් හට ගන්නත් පුළුවන් ඒ වගේ ගැටලුවක් නිසා බුදුන් වහන්සේ වචනයක්වත් කිව්වේ නැහැ. හැබැයි හත්ති ගෝපක එතනින් පිටත් වෙලා ගියාට පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට මතක් කරනවා ආනන්දේ මේ හත්ති ගෝපක තව සතරපද ගාතාවක් මගෙන් ඇහුවා නම් සෝවාන් වෙන්න තරම් පින තිබ්බ කෙනෙක්. මොකද උනේ? ආවරණයක් තිබා. මොකද තිබා ආවරණය? ඔන්න ඔය කියන නේද? අච්ඡන්ද, ඡන්ද ස්වභාව, ඡන්දේ නෑ. එයාට තිසරණ ගැන පැහැදීමක්, බුදුන් වහන්සේ ගැන පැහැදීමක් පවා තිබ්බා. සමහරට ධර්මයේ සංගරත්නය ගැන අහලා තිබෙන්නේ නැහැ නේ කතා කරන්න හම්බුනේත් නැහැ නේ. ඒතර ප්‍රසාදේ නැහැ. ඉතින් එතකොට එයාගේ නිවන් දකින්න මේ සෝවාන් වෙන්න පින තිබ්බ මිනිස්සෙක් නේද? ඒක නැති කරගත්තා. ඒතර සමහර අජාසත්ත වගේ අය කිලේශාවරණය නැති කරගත්තා. අතිගෝපක වගේ අය ඡන්දේ නැති නිසා ඒක නැති කරගත්තා. නිවන් දකින්න තියෙන අවස්ථාව නැති කරගන්න ඕනේ. මහා වරබදල වැරද්දක් කරගන්න ඕනේ. ඊළඟට සමහර කෙනෙක් ඉන්න පුළුවන්. එයාට තිසරණේ පිළිබඳ හොඳ පැහැදීමක් තියෙනවා. තිසරණේ පිළිබඳ හොඳ ස්ථාවරයක් තියෙනවා. හැබැයි එයාගේ මනස හිතේ ලීනත්වය වැඩි. ඉතින් කොච්චර බුදුදහම ධර්මයේ උන් තරම් එහෙමයි ඉන්නවා. හරි පැහැදීමක් බුදුරණවහන්සේ ධර්මයේ සංගරත්නගෙන ගොඩාක් හොඳ පැහැදීමක් තියෙනවා. හැබැයි ඒ වුණාට ඒ පැහැදීම එයා අරන් යන්නේ නැහැ ඊළඟ මට්ටමට. සමහරට සිලුත් රකින්න. හැබැයි එයා යන්නේ නැහැ ඊළඟ මට්ටමට භාවනා කරන්න. ඊළඟ මට්ටමට ගිහිල්ලා හොඳට හිත එකඟ කරගෙන හිත ස්ථාවර මට්ටමකට පත් කරගන්න. ඊළඟ මට්ටමට ගිහිල්ලා නේද හිතේ තියෙන අකුසල යටපත් කරන්න, සමාධි වඩන්න, කුසල් වර්ධනය කරන්න, ධ්‍යාන මාර්ග ධ්‍යාන වලට දිනු කරන්න, විදර්ශනා වඩන්න, විදර්ශනා ඥාන වඩන්න. ඒ කිසි දෙයකට උනන්දුවක් ඕන තරම් අපිට පවා හම්බෙලා තියෙන හැමයි භාවනා පරයන්කක වාඩි වෙන්නවත් කැමති නෑ අමාරු යන්නේ මට ඒක හරියන්නේ නෑ ආම්දුරනේ කියලා මාරු වෙනවා. හැබැයි ශ්‍රද්ධාව තියෙනවා. සමහරවිට සිරුත් ආරක්ෂා කරන යන මට්ටම. හැබැයි එතනින් එහාට ඒ මොකද්ද? ඡන්දේ නැතිකම ඒක අපරාධයක්. ශ්‍රද්ධාවක් තිබිලා කෙනෙකුට ඡන්දේ නැති නිසා නිවන් දකින්න නැත්නම් ඒක පින්වතුනි බරපතල අපරාධයක්. මොකද ඒ මනුස්ස ජීවිතයක් ලැබිලා ශ්‍රද්ධාවක් වැඩිලා ඒ මට්ටමට හිත වඩන්න පුළුවන් පුද්ගලයෙක් කියලා කියන්නේ විශාල හැකියාවක් තියෙන කෙනෙක්. ඒක තමන්ගේ ඡන්දේ නැති නිසා යටපත් කරගන්නවා නම් නේද? එයා බොහෝ සෙයින් අ, ප්‍රමාදී ඒ වගේම අපේ භාෂාවෙන් කියනවා නම් ඉතින් පව්. මොකද හේතුව ඡන්දය කියලා කියන එක දිනු කරගන්න අමාරු නෑ ධර්ම ශ්‍රවණය කරලා ඡන්දය දිනු කරන්න පුළුවන්. ධර්ම සාකච්ඡා කරලා ඡන්දය දිනු කරන්න පුළුවන්. අප්‍රමාදී බවෙන් ඡන්දය වඩන්න පුළුවන්. නිතර නිතර මරණානුස්සතිය වගේ පුරුදු කරලා නේද? ධර්මය අහනකොට ටිකෙන් ටික තමන්ගේ හිත ඒ අනුව ස්ථාවර භාවයට පත් කරගන්න පුළුවන්. ඒ නිසා මේක අමාරු දෙයක් නෙමෙයි. ඒකට කාලයක් යනවා. කාලයක් ගිහිල්ලා ඒක හොඳින් ස්ථාවර කරගන්න පුළුවන් වුණොත් හරි වටිනවා. එහෙම වුණොත් එයාට නිර්වාණ අවබෝධය කරන මට්ටමට මේක අරන් යන්න පුළුවන්. ඒ නිසා විශේෂයෙන්ම අසද්ධා පුද්ගලයාට වඩා ඇත්තටම මෙතනදී අපිට පව් කියලා හිතෙන්නේ මේ ඡන්දේ නැති පුද්ගලයා. මොකද ඡන්දේ නැති පුද්ගලයාට මේකේ ඊළඟ එක තියෙනවානේ ප්‍රඥාව නැතිකම කියලා. සමහරට ප්‍රඥාව තියෙන පුද්ගලයෙක් ඉන්න පුළුවන් ඒ ප්‍රඥාව වඩන්න උත්සාහවත් වෙන්නේ නැති නිසා නේද? ඡන්දේ මදි නිසා ප්‍රඥාව වඩන්නත් එයා මහන්සි වෙන්නේ නැති කෙනෙක් වෙන්න පුළුවන්. සමහරට එහෙමයක් වෙන්න පුළුවන්. එයාට ශ්‍රද්ධාව මදි නිසා නේද? ලොකු ශ්‍රද්ධාවක් මේ ඡන්දේ නැති නිසා කැමැත්ත නැති නිසා ශ්‍රද්ධාවක් තියෙනවා ප්‍රඥාවක් තියෙනවා. හැබැයි වීරිය කරන්නේ නැහැ. එපා ඔයගොල්ලෝ දැකලා. හොඳ ප්‍රඥාවන්තයෝ ඉන්නවා හොඳට තේරෙනවා කිව්වහම. ශ්‍රද්ධාවත් වෙනවා හොඳට පිළිගන්නවා බුදුන් වහන්සේ ධර්ම සංගරත්. හැබැයි ඉදිරියට යන්නේ නැහැ. ඒක හරි අපරාධයක්. ඒ නිසා කවුරු හරි කෙනෙකුට ඒ වගේ මට්ටමට තමන්ගේ මනස දියුණු කරන්න පුළුවන් නම් කවුරු හරි කෙනෙකුට ඒ වගේ මට්ටමට තමන්ගේ මනසේ ගුණාංග වර්ධනය කරන්න පුළුවන් නම් ඒක අතිශයින් වටිනා. ඊටාම විශේෂ කාරණයක්. ඒ නිසා මේ ඡන්දේ නැති කෙනෙක් නම් නිතර බණ අහන්න. දැන් ඔබට හිතනවා නම් නෑ මම
මට ධර්මයේ බුද්ධ ධම්ම සංඝ ත්‍රිවිධ රත්නය මම පිළිගන්නවා. මට ඒක තේරෙනවා. මට අනිත් අනාත්ම කාරණාත් තේරෙනවා. ඒකත් හැබැයි මට ඒ වුණාට වැඩි ධර්මයේ හැසිරෙන්න හිතෙන්නේ නැහැ. මට එච්චර ලොකු භාවනා කරන් ඉස්සර නේද. එහෙනම් ඒ කියන්නේ මේ ඡන්දේ නැහැ කියන එක. හොඳට බණ අහන්න. නිතර නිතර ධර්මය අහන්න. පොඩ මේ භාවනා වගේ දේවල් කරන්න පටන් ගන්න. විදර්ශනා කොටස් ටික ටික කරන්න පටන් ගන්න. ඒකට හිත හුරු කරගන්න. මේ හිතේ නුහුරුවක් මේ තියෙන. හිත හුරු කරගන්න. වෙහෙසක් නම් ටික අපහසුතාවයක් නම් චුට්ටක් වැඩිපුර උත්සාහවත් වෙලා බලවත් වෙලා උත්සාහය දියුණු කරන ඉදිරියට යන්න බලන්න. එහෙම ටිකෙන් ටික ඒක ස්ථාවර බවට පත් කර ගන්නකොට ඔය තියෙන අපහසුතාව ටික අයින් වෙලා ගිහිල්ලා හොඳට හිත එකඟ බවට පත් වෙලා ස්ථාවර බවට පත් වෙලා ටික ඡන්දේ ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඡන්දේ නැති කෙනෙක් නම් ඡන්දේ ඇති කරගන්න. අවසන් කාරණය මොකද්ද? ප්‍රඥාව. දුෂ්ප්‍රඥ පුද්ගලයෙක් ඉන්නවා නම් ඒ දුෂ්ප්‍රඥ පුද්ගලයාට ධර්මය අවබෝධ කරන්න බෑ. අර ආවරණ හයෙන් අන්තිම ආවරණය නේද? අය පාරක් පොඩ්ඩක් මතක් කරගන්න. කර්මාවරණය, ඒ කියන්නේ මේ භවයේ තුල අකුසල කර්ම විශේෂයෙන්ම ආනන්තර්ය කර්ම කරලා තියෙන නිසා නිවන් දකින්න බැරිකම. කිලේශාවරණය, මිත්‍යා දෘෂ්ටි හෝ අනිකුත් අධික කිලෙස් පැවතීම නිසා නිවන් දකින්න බැරිකම. හැබැයි යාට ඒවා කෙලියටපත් කරලා මිත්‍යා දෘෂ්ටි අත්හැරලා නිවන් දකින්න පුළුවන්. විපාකවරණය, පෙර භවයක කරපු යම් කර්මයක් නිසා මේ භව විපාක වශයෙන් අහේතුක ද්විහේතුක පත්වලටපත් වෙන නිසා නිවන් දකින්න බැරි වීම. ඊළඟට ශ්‍රද්ධාව නැතිකම. බුදු දහම සංඝ ත්‍රිවිධ රත්නය ගැන මැනවින් වැටහීමක් නැතිකම. ඊළඟට ඡන්දේ නැතිකම. ඒ කියන්නේ ධර්මය ඇහුවට ඒක පුහුණු කරන්න ආසාවක් හිත තුළ හටගන්න නැති එක. අච්ඡන්ද කියන්නේ. අවසන් කාරණේ තමයි ප්‍රඥාව. මේ ඔක්කොම තිබ්බත් මම කලින් කතා කරා සමහරට ඡන්දේ තියෙන්න පුළුවන්. ශ්‍රද්ධාව තියෙන්න පුළුවන්. කිසිදු ආවරණයක් නැති වෙන්න පුළුවන්. හැබැයි එයාගේ ප්‍රඥාව නැත්තම් නිවන් දකින්න බෑ. මේකත් ඉන්ද්‍රියක්. ශ්‍රද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා වගේ මේකත් ඉන්ද්‍රිය. දැන් මේ කතා කරපු දේවලුත් විශේෂයෙන්ම ශ්‍රද්ධා ලක්ෂණයට කෙලින්ම සම්බන්ධයි. විරිය කියන එක යම් මට්ටමකට ඡන්දයට සම්බන්ධයි. සති කියන එකත් සද්ධා සහ ඡන්ද කියන දෙකටම සම්බන්ධයි. සමාධිත් එහෙමයි. ප්‍රඥා කියන එක ප්‍රඥා කොටස. එහෙනම් මේ ප්‍රඥාව වර්ධනය කරන්න නම් මොකද්ද ප්‍රඥාව කියලා කියන්නේ ඇත්තටම? යථාර්ථය තේරුම් ගැනීමේ හැකියාවට. ගොඩක් අය හිතනවා ප්‍රඥාව කියලා කියන්නේ බුද්ධිමත් අයට, ප්‍රඥාවන්තයෝ කියන්නේ දැනුම ගොඩාක් මතක ශක්තිය තියෙන අයට, අධ්‍යාපන සුසුකම් වැඩි අය. එහෙම එකක් නෑ. ප්‍රඥාව කියන්නේ අධ්‍යාපන සුසුකම් නෙමෙයි. ප්‍රඥාව කියන්නේ භාෂා ඥානය නෙවෙයි. ප්‍රඥාව කියලා කියන්නේ ධර්ම ඥානෙ, ධර්ම දැනුම නෙමෙයි. මතක තියාගත කොටස් නෙමෙයි. නේද? ප්‍රඥාව කියන්නේ බුද්ධිමත් භාවයක් නෙමෙයි. ප්‍රඥාව කියන්නේ යට යථාර්ථය කොච්චර දුරට වැටහෙනවද? මොකද්ද ලෝකයේ පරම යථා ස්වභාවය? අනිත්‍ය, දුක්ඛ, අනාත්ම. නොවෙනස් වන්නා වූ යම් ධර්මතාවයක් වේද ලෝකයේ ඒ තමයි හැමදේම අනිත්‍ය බවට පත් වෙනවා කියලා අපි දකින දන්න ධර්මතාවය. අනිත්‍ය ධර්මතාවය. දේවල් නිට්ටය වශයෙන් නොපවතිනවාය කියන අදහස. දෙක වෙනස් වෙනවා. ඒ නිසා හැමදේම වෙනස් විපරිණාමයටපත් වෙනවා. ඒ තමයි දුක. ඒ නිසා දුක කියන එක හටගන්නවා. දෙයක් ස්ථිර වශයෙන් පවතින්නේ නැත්නම් නිරන්තරයෙන් විපරිණාමයට වෙනසටපත් වෙනවා නම් ඒකට අපි කියනවා අපේ පාලනයෙන් තොර දෙයක්. අපට පාලනය කරන්න පුළුවන් වුණා නම් අනිත්‍ය භාවයටපත් වෙන්නේ නැහැ. වෙනස් වීමකට ලක් වෙන්නේ නැහැ. එහෙනම් මට පාලනය කරන්න පුළුවන්. එහෙනම් මේ ලෝකයේ අනිත්‍ය භාවයටපත් වෙන වෙනස් වීම නවත්තන්න බැරි යම් දෙයක් තියෙනවා. ඒ සෑම දෙයක්ම අනාත්මයි. එහෙනම් අපිට පුළුවන් මේ අදාළ කරන මෙවලම් ටික භාවිතා කරලා අපේ ජීවිතේ අභ්‍යන්තරය විශ්ලේෂණය කරන්න. එහෙම විශ්ලේෂණය කරද්දී අපිට පේනවා ඇත්ත නේනම් අපේ ජීවිතයේ අභ්‍යන්තරයේ මේ අනිත්‍ය දුක් අනාත්ම කියන ලක්ෂණ තුනෙන් යුක්තවයි තියෙන්නේ. අපිට ඒකෙන් මිදෙන්න බෑ. මෙහෙමයි අනිත්‍ය වෙන්නේ දෙයක්. මෙහෙමයි දුක් වෙන්නේ දෙයක්. මෙහෙමයි අනාත්ම වෙන්නේ ආදී වශයෙන් මේක මෙන්න මෙහෙම කෙනෙක් තේරුම් ගන්නවා. එයා කවුද? ප්‍රඥාවන්තයෙක්. ඒතරේ ප්‍රඥාවන්ත ස්වභාවයේ ඉන්න කෙනෙකුට නිවන් දකින්න පුළුවන්. ප්‍රඥාවන්තයට තමයි මේ ධර්මය. තව තැනක තියෙනවා ප්‍රඥාවන්ත සායන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤස්ස කියලා මේ ධර්මය ප්‍රඥාවන්තයාටයි දුෂ්ප්‍රඥ කෙනාට නොවේයි කියලා තියෙනවනේ. ඒ නිසා මේ ධර්මයේ ප්‍රඥාවන්තයටයි තියෙන්නේ. දුෂ්ප්‍රඥ කෙනෙකුට නෙමෙයි මේ ධර්මයේ තියෙන්නේ.
දුෂ්ප්‍රඥ කෙනාට ධර්ම අවබෝධය කරන්න බෑ. දුෂ්ප්‍රඥ කෙනාට මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම ධර්මතා තේරුම් ගන්න බෑ. ඒක හරි පුදුමයි. නමුත් තේරුම් ගන්න බෑ. කොච්චර විග්‍රහ කරත් සමහර අය ඉන්නවා අනිත්‍ය දුක්ඛ අනාත්ම ධර්මතාවය තේරෙන්නේ නැහැ. දුෂ්ප්‍රඥ කෙනෙක්ගේ ලක්ෂණයක්. හරි පව් ඉතින් ඇත්තට. නමුත් ඒක තමයි දුෂ්ප්‍රඥ කෙනෙක්ගේ හැටි. එයාට තේරෙන්නේ නැහැ කොච්චර කිව්වත් මොකද්ද මේ කියලා. ඒතකොට මේ ප්‍රඥාවන්ත කෙනෙක් ප්‍රඥාව නැත්තම් අර ශ්‍රද්ධාව නැත්තම් මොකද කරන්නේ? ඡන්දේ නැත්තම් මොකද කරන්නේ කියලා පිළිගන්න. දැන් ශ්‍රද්ධාව නැත්තම් මොකද කරන්නේ? අපි නිතර නිතර බුද්ධ ධම්ම සංඝ ත්‍රිවිධ රත්නය පිළිබඳ අහන්න ඕනේ, මෙනෙහි කරන්න ඕනේ. එතකොට ඒක හොඳට ශ්‍රද්ධාව වැඩෙන්න පටන් ගන්නවා. ප්‍රඥාව නැත්තම් ඊළඟට ඡන්දේ නැත්තම් මොකද කරන්නේ? හොඳට ධර්මය අහන්න ඕනේ. නිතර නිතර වීරිය වැඩෙන විදිහේ දේවල් කරන්න ඕනේ. එතකොට නිතර වීරිය වඩනකොට නිතර ධර්මය අහනකොට මොකද ටික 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 අපේ හිත ස්ථාවර බවට පත් වෙලා මේ ධර්මයේ හැසිරෙන කැමැත්ත ඇති වෙනවා. ප්‍රඥාව නැති කෙනා මොකද කරන්න ඕනේ? අන්න අර කලින් කියපු දේවල් ටික තමයි මොනවද? ඒ තමයි හොඳට යා අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන යථා ස්වභාවය තමා තුලින් බලන්න ඕනේ. දැන් ඔය අපි ලෝකේ අනිත් දේවල් අනිත්‍ය බලන්න හරි දක්ෂයි. මොන හරි අනිත් කෙනෙක් මොන හරි දෙයක් දැක්කොත් තමයි ඊර්ෂ්‍යාවටත් ඕවා ඉතින් අනිත්‍ය දේවල් නේ කියලා අපි කියනවා. ඒක නිවැරදි නෑ නේද? අනිත්‍ය ධර්මතාවයේ දකින්නට ඕනේ කොහෙන්ද? තමා තුලින්. තමාගෙන් පරිබාහිරව දකින්නා වූ අනිත්‍ය කියලා ස්වභාවයක් කතාවක් නැහැ. අනිත්‍ය කියන ලක්ෂණය දකින්න තියෙන්නේ තමා තුළින්. අනිත්‍ය කියන ධර්මතාවය දකින්න තියෙන්නේ තමා තුළින්. තමාගෙන් පරිබාහිරව නේද අනිත්‍ය දකින්න පුළුවන් ගැටලුවක් නැහැ. හැබැයි නිවැරදි ක්‍රමේ පරිබාහිරව අනිත්‍ය දැකීම නෙවෙයි. නිවැරදි ක්‍රමේ තමයි තමා තුළින් තියෙන ස්වභාවයන් ටික. තමන්ගේ සිත කය වචනය දිහා හොඳින් බලලා තමන්ගේ නාම රූප પરම්පරාව තමන්ගේ ස්කන්ධ පංචක પરම්පරාවේ සිදුවෙන්නා වූ අනිත්‍ය භාවය, දුක්ඛ භාවය, අනාත්ම භාවය පිළිබඳ දැකලා කෙනෙකුට වෙනස් වෙන්න පුළුවන් නම් අන්න ඒ විදිහට හිත වෙනස් කරගන්නගේ මොකද වෙන්නේ? ආ ප්‍රඥාවන්තයෙක් බවට පත් වෙනවා. ඉතින් තථාගතයන් වහන්සේ ලස්සනට මේ සූත්‍රයේදී පෙන්ලා දෙනවා. මෙන්න මේ ආවරණ 6 නැති අය නේද? කිලේශාවරණ, කම්මාවරණ, කිලේශාවරණ, විපාකාවරණ කියන ආවරණ තුන නැති අයත් ඒ වගේම අස්සද්ද, අච්චින්දික, දුප්පඤ්ඤ කියන ලක්ෂණ නැති අයත් ධර්මාර්ගයේ ඉදිරියට යන්න පුළුවන්. හැබැයි මේ එකක් හරි තිබ්බොත් අසද්ද භාවය, අච්ඡන්දක භාවය, අච්ඡන්දික භාවය හෝ මොනවද දුෂ්ප්‍රඥ භාවයේ තිබ්බොත් කම්මාවරණ කිලේශන විපාකරණ එකක් හරි තිබ්බොත් ඒක තියෙනකන් එයාට කිසිසේත්ම නිවන් දකින්න බෑ. ඒකෙත් ප්‍රබලම දෙක තමයි කම්මාවරණ සහ විපාකරණ වෙනස් කරන්න බෑ මේ භවයේ. යම් කිලේශාවරණයක් වෙන වෙනස් කරන්න පුළුවන්. අසද්ද කෙනා ශ්‍රද්ධාවන්ත බවටපත් කරවන්න මහන්සි වෙන්න පුළුවන්. අච්ඡන්දික කෙනා ඡන්දය ඇති කෙනෙක් බවටපත් කරවන්න මහන්සි වෙන්න පුළුවන්. දුෂ්ප්‍රඥා ප්‍රඥාවන්තයෙක් බවටපත් කරවන්න මහන්සි වෙන්න පුළුවන්. හැබැයි නේද? අර කම්මාවරණ සහ විපාකවරණ එමුකුත් කරන්න බෑ. ඒ හින්දා පළමු කොට දැනගන්න අපිට මේ නේද මම විශ්වාස කරන මෙතන ඉන්න අයට එහෙම වෙනස් කරන්න බැරි වේදී කිසිම ආවරණයක් නැහැ කියලා විශේෂයෙන් මම හිතනවා මේ කම්මාවරණ කිලේශාවරණ විපාකවරණ නැහැ. එහෙනම් එයාට ශ්‍රද්ධාව, ඡන්දය සහ ප්‍රඥාව දිනු කිරීමෙන් ගමන යන්න පුළුවන්. ඒ නිසා මේකේ සූත්‍රය අනිත් කොටසේ pāli භාෂාවෙන් තථාගතයන් වහන්සේ ඒකෙම අනිත් පැත්තට පෙන්නනවා. මේක දැන් අපි විශ්ව කළ ඉවරයි. සූත්‍රය දේශනා කරනවා. මොකද වෙන්නේ? හයක් තියෙනවා ධර්මතා. සුනන්තා සද්ධම්මං භබ්බෝ නියාමං ඔක්කොම තියෙනවා. ධර්මය අහලා ධර්මය පුරුදු කරලා එයා භව්‍යයි යම් හු කුසල මාර්ගයකට එහෙම නැත්නම් මේ ධර්ම මාර්ගයට බැස ගන්න සුදුසුෙක් බවට පත් වෙනවා. භව්‍ය කෙනෙක් බවට පත් වෙනවා. කවුද? කුසලේසු ධම්මේසු සම්මත්තං න කම්මාවරණතාය න කිලේශාවරණතාය න යාට කිසිම කම්මාවරණයක් මේ භවයා කරලා නැහැ. කිසිදු විපාකවරණයක් පෙර භවයෙන් අරන් වෙලා නැහැ. කිසිදු ආකාරයක කිලේශාවරණයක් මේ භවය තුළ යන්නේ නැහැ. අන්න එහෙනම් ඒ කෙනා ධර්මය දියුණු කරන්න සුදුසුයි. ඒ විතරක් නෙමෙයි යා ශ්‍රද්ධාවෙන් යුක්තයි, ඡන්දයෙන් යුක්තයි, ප්‍රඥාවෙන් යුක්තයි. එයා ධර්මය දියුණු කරන්න, ධර්මය වර්ධනය කරන්න සුදුසුයි. මෙන්න මේ ලක්ෂණ ටික. ඔබ ගාව බැරි වෙලා හරි මේවා තියෙනවා නම් වෙනස් කරගන්න. දියුණු කරගන්න. ශ්‍රද්ධාව වර්ධනය කරගන්න, වීරිය වර්ධනය කරගන්න, සිහිය වර්ධනය කරගන්න නේද? ප්‍රධාන වශයෙන් ශ්‍රද්ධාව, ඡන්දය සහ ප්‍රඥාව වර්ධනය කරගන්න. මෙසේ මේ වර්ධනය කිරීම සිදු කිරීමෙන් ටිකෙන් ටික තමන්ගේ ජීවිතේ ස්ථාවර බවට පත් වෙලා ටිකෙන් ටික තමන්ගේ ජීවිතේ හොඳින් ඍජු බවට පත් වෙලා ටිකෙන් ටික තමන්ගේ ජීවිතේ හොඳින් සුමට බවට පත් වෙලා
එයා ධර්ම මාර්ගය තුල ස්ථාවර වූ කෙනෙක් බවට පත් වෙනවා. ඉතින් එතෙක් මේ අකුසල ධර්මයන් ප්‍රහාණය කළ කුසල් වඩන්නට ඕනේ. ඉතින් අපි අද ඉගෙන ගත්ත ඉතා වැදගත් කරුණු හයක් මේ ධර්ම මාර්ගය වර්ධනය කරන්න. ඒ නිසා මේ ටික නිතර නිතර සිහිපත් කරමින් තමන්ගේ ජීවිතය අකුසල යටපත් කරලා කුසල් වර්ධනය කළා හොඳින් තමන්ගේ ජීවිතයේ ගුණාංග දියුණු කිරීම සඳහා මේ සියලු දෙනාටම කෙලෙසින්ම හැකියාව උදාපත් වේවා කියලා අපි මේ පින් අනුමෝදන් කරනවා. විශේෂයෙන් අද දවසේ මේ පින්කම සංවිධානය කරන්නට යෙදුනේ මේ විශේෂ ධර්ම දේශනාව පවත්වන්නට යෙදුනේ සුවිශේෂ පුණ්‍ය ධර්මයන් කීපයක් අරමුණු කරගනිමින් අද දවසේ අපේ වැඩසටහන සඳහා දායකත්වයන් දෙකක් ලැබිලා තිබෙනවා. ප්‍රථම කොට මේ ධර්ම දේශනාවේ දායකත්වයේ දරනවා අසංග මූලාරච්චි මහත්මයා සහ අරුණ ශාන්ති හෙන්නායක මහත්මිය යන පිරිස විසින් එය බලාපොරොත්තු වෙනවා මේ දෙපළටත් ඒ දූ දරුවන් වන දෙසැම්බර් මාසයේ 14 වෙනිදාට උපන්දිනේදී තිබුණු අචින්ත මූලාරච්චි පුතුණුවන්ටත් පෙබරවාරි මාසයේ 21 වෙනි දින උපන්දිනයේ සමරන අසින්ත මූලාරච්චි පුතුණුවන්ටත් පින් අනුමෝදන් කරන්නට ඒ වගේම විශ්වවිද්‍යාලවල අලුතෙන් තේරීපත් වුණු අරුණලී මූලාරච්චි මෙනවියට එදියනියට මේ පින් අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම දැනටමත් විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලබන අචින්ත සහ අසින්ත මූලාරච්චි යන පුතුන් දෙදෙනාටත් මේ පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම අපි ඒ මව්පිය දෙපළටත් ඒ දූ දරුවන්ටත් මේ පින් අනුමෝදන් කරනවා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ දීර්ඝාෂ අභිවර්ධනය වේවා. අමා මහ නිවන් සුවයම සැනසීම සඳහා මේ සිල්පින එකසේ හේතු වාසනාම කරගනිත්වා කියලා. ඒ වගේම ජීවමානව වාසය කරන අරුණ ශාන්ති හෙන්නායක මහත්මියගේ ආදරණීය පියාණන් වන පද්මසිරි බණ්ඩාර හෙන්නායක මහතා වෙතටත් මේ පරිලෝකීය අසංග මූලාරච්චි මහතාගේ ගෞරවනීය දෙමාපියන් වන පියදාස මූලාරච්චි සහ නාලිනී මූලාරච්චි යන දෙපළ වෙතටත් මේ පරිලෝකීය අරුණ ශාන්ති හෙන්නායක මහත්මියගේ ගෞරවනීය මෑණියන් වන හීන්මැණිකේ අමරකෝන් මහත්මිය වෙතටත් සියලුම ඥාතීන්ට ගුරුවරුන්ට මිතුරන්ට සහ සියලු දෙනාට මේ පින් අනුමෝදන් කරන්නට එය බලාපොරොත්තු වෙනවා. අපි ඒ බලාපොරොත්තු වන පරිදිම පින් අනුමෝදන් වෙත්වා. විශේෂයෙන්ම පවුලේ නමින් මේ පරිලෝකීය ආ වූ ඥාතීන් මෙපින් දැක බලා සතුටින් අනුමෝදන් කරගනිත්වා. සුජීවත්ව වාසය කරන්නා වූ ඥාතීන් මෙපින් දැක බලා සතුටින් අනුමෝදන් කරගනිත්වා. අමා මහ නිවන් සුවයම සැනසීම සඳහා මේ සියලු පින් එකසේ හේතු වාසනාම කරගනිත්වා කියලා අපි පින් අනුමෝදන් කරමු. ඒ වගේම අද දවසේ මේ ධර්ම දේශනාව සඳහා සිඩ්නි නුවර ඒ වගේම ලංකාවේ සිට පවා පිරිස් සම්බන්ධ වෙනවා. මේ දෙවෙනි පාර්ශවයේ අනුග්‍රහය දක්වන පිරිස විසින් සුජීවා මැදිවෙල මහත්මිය විසින් තමයි මේ සඳහා දායකත්වය දරන්නේ. එතුමිය විශේෂයෙන් බලාපොරොත්තු වන දවසේ මේ ධර්ම දේශනාවට යහුසුලව සම්බන්ධ වෙලා ඥාතීන් සම්බන්ධ කරගෙන ඒ එතුමිය බලාපොරොත්තු වෙනවා අසනීප තත්ත්වයෙන් සිටින මහේන්ද්‍ර ලක්සිරි ආදරණීය සහෝදරයාට මේ පින් අනුමෝදන් කරන්නට. මේ ධර්ම දානමේ කුසලයේ සඳහා මේ කුසලයේ හරහා ඒ සහෝදරයාට නිදුක් නිරෝගී සුවපත් භාවය සහ දීර්ඝාෂ ප්‍රාර්ථනා කරන ඉක්මනම චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා මේ පවුලේ අය ප්‍රාර්ථනා කරනවා. අපිත් ඒ ලක්සිරි මහේන්ද්‍ර ලක්සිරි සහෝදරයාට පින් අනුමෝදන් කරන තුමා මෙපින් දැක බලා සතුටින් අනුමෝදන් කරගනිත්වා. ඒ සිද්ධ කරන්නා වූ සීල වෛද්‍ය උපක්‍රම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක භාවයට පත් කරගනිත්වා. දිව්‍ය ඖෂධ හා ක්‍රියාත්මක දිව්‍ය ඖෂධයෙන් ක්‍රියාත්මක වී සීල අසනීප තත්ත්වෙන් දුරිම දුර බවට පත් වෙත්වා. තුමා නිදුක් නිරෝගී සුවපත් භාවයේ දීර්ඝාෂ අභිවර්ධනය කරගනිත්වා. අමා මහ නිවන් සුවයම සැනසීම සඳහා මෙපින් එකසේ අනුමෝදන් කරගනිත්වා කියලා අපි පින් අනුමෝදන් කරනවා. ඒ වගේම ඒ සුජීවා මැදිවෙල මහත්මිය විසින් ඒ පවුලේ සමන්ත මැදිවෙල ශ්වේතකී සප්තකී මලිත්ෂ සහ ක්‍රිෂ් යන දූපුතුන් වෙත මේ පින් අනුමෝදන් කරන බලාපොරොත්තු වෙනවා. ඒ වගේම සුජීවත්ව වාසය කරන පවුල්වල සියලු දෙනා අප අතරින් වෙන් වූ සියලු ඥාතීන් පින් ගන්නා තැනක සිටින්නම් ඒ ඥාතීන් හට මේ පින් අනුමෝදන් වෙත්වා. දුක් නිරෝගී සුවපත් භාවයට පත් වෙත්වා. ඒ වගේම නැසී ගිය ටියුඩර් සැමුවෙල් යන තමන්ගේ මහප්පාට මේ කුසල අනුමෝදන් වෙත්වා. ඒ අනුමෝදන් කරන සියලු ඥාති මෙපින් දැක බලා සතුටින් අනුමෝදන් වෙත්වා. දුක් නිරෝගී සුවපත් භාවයට පත් වෙත්වා. උතුම් මහා මහ නිවන් සුවයම සැනසීම සඳහා මේ සියලු පින් එකසේ හේතු වාසනාම කරගනිත්වා කියලා අපි පින් අනුමෝදන් කරමු. එත්තාවතාචාම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතාචාම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතාචාම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ
ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ පුඤ්ඤං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු සාදු සාදු සාදු